අපි ආදරය හොයාගෙන යනවද? එහෙම නැත්නම් ආදරය අපිව හොයාගෙන එනවද? ආදරය කරන්න නම් දෙන්නෙක් ඉන්නම වෙනවා. ඒ කියන්නේ කෙනෙක්ට හොයාගෙන යන්න වෙනකොට අනිත් කෙනාට හොයාගෙන එන්න වෙනවා. ඒක හම්බයක් වෙන්නත් පුළුවන්. සංසාරික පුරුද්දක් වෙන්නත් පුළුවන්. හොයාගෙන ගිහින් හරි හොයාගෙන ඇවිත් හරි පටන් ගන්න සමහර ආදර කතා උදේ හීත පින්නට පිපිලා පරවෙන පින්න මලක් වගේ පිණි බින්දු වගේ වියැකිලා වැටිලා යනවා. අන්න ඒ වෙලාවට කඩා වැටෙන හිත්වලට හයිය දෙන්න හැමෝටම බෑ. ඒ හයියට අපි තනිකම ණයට ගන්නවා. සමහර වෙලාවට ජීවිත කාලෙම අපිට ණය ගෙවා ගන්න බැරි වෙනවා. ඒකට තමයි තනිකම කියන්නේ.